very good evening and a warm welcome to our program Beyond the Boundary. We're excited for another week of stories for you from the sporting world and especially in sports in Sri Lanka. Today, the subject line will be corruption. We're bringing you stories on that. Good evening. Good evening. ක්‍රීඩාවේ ජයග්‍රහණ පරාජයන්ට වඩා අද කතා බහ කරන්න සිද්ධ වෙලා තියෙන ක්‍රීඩාවේ පසුබිමේ තියෙන දේවල් පිළිබඳව. ඉතින් ඒ නිසා Beyond the Boundary තුළින් අපි මේවා සතුටින් කතා කරනවා කියලා කියන්න අමාරුයි. හැබැයි කොහොම වුණත් මේ දේවල් කතා බහ කළ යුතුයි. මේ දේවල් කතා බහ කරමින් ශ්‍රී ලංකාවේ ක්‍රීඩා ලෝරින් දැනුවත් කළ යුතුයි. ඒ වගේම ඒ ඔස්සේ මෙවැනි දේවල් ඉදිරියේ සිදු නොවනටත් ශ්‍රී ලංකාවේ ක්‍රීඩාවට යහපතක් වෙන්නටත් Beyond the Boundary ඔස්සේ ජනතාව පෙළ ගැස්වීම අපේ වගකීමයි කියලා අපි විශ්වාස කරනවා. The first time we enter school is grade 1. And when we come in grade 1, we're taught how to get to know a friend, how to be a friend, you know, make friends, all of that. And then 2, 3, in grade 3, you're put into different houses, colors or whatever. And then you select a sport that you want to do or you show some certain interest or a kid will not be interested in anything. But now, during this period, the games teacher teaches discipline. How to love a sport? How do you embrace yourself? How to win and lose? To kill them, what are they doing? Because I am passionate about it. Then, when they are like, "Well, what is it?" Me, winning again. Because it is a very difficult question. Because the luck will not be there. In school, if you are not there, somehow, I get winning, creed, or something like that. Also, the coaches. What's behind their story? This is all what we're going to include on today's Beyond the Boundary. Coming up today on Beyond the Boundary, on the big story today, Taylor Nichols' century sealed 3-0 sweep after 1990. ICC grants Sri Lanka cricket a 2-week grace period to report corruption. Captain Gamanu Chethia has been handed a 2-year suspension with effect from January 8th. Referees refuse to officiate Saunders match. Malinda Pushpakumara rewrites record books with 10 wickets. Australia follow on at home for the first time in 31 years. All right, we're getting ready for our big story for today and we're going to talk about what happened and after 29 years, do we still have to do it? Maybe start praying for the sport so that there is a complete change. However, a complete whitewash in New Zealand is what we have as a big story. Disappointment. Oh, then අපි නවසීලන්තයට ගිහිල්ලා නවසීලන්තයේදී white wash එකකට භාජන වෙලා තියෙන්නේ අවුරුදු 28කට නැත්නම් 29කට පස්සේ 1990-91 තරඟ කාල පරිච්ඡේදයේදී තමයි අවසාන වශයෙන් තරඟ 3ට බිඳුවක් වශයෙන් ශ්‍රී ලංකාව පරාජයට පත් වෙලා තිබෙනවා. ඉතින් මේ වතාවෙදී ශ්‍රී ලංකාව තරඟ වට නැත්නම් තරඟ 3ට බිඳුවක් වශයෙන් පරාජයට පත් වුණා. මේක ලංකාවේ ක්‍රිකට් වලට කොයි වගේද බලපාලා තිබෙන්නේ? ඇයි මේ තරම් තත්ත්වයක් උදා වුනේ? ඉතින් ෂෙරොන් මේකෙදී අපි තව අවධාරණය කරන්න ඕන කාරණයක් තමයි මේ කාල පරිච්ඡේදය විතරක් නෙමෙයි 2018 නැත්නම් 17-18 කාල පරිච්ඡේදය විතරක් නෙමෙයි සමස්තයක් විතර ගත්තට පස්සේ 2015ට කිට්ටු වෙන කාලේ ඉඳලා 14 විතර ඉඳලා අපිට විශාල වැටීමක් තමයි ක්‍රිකට් වල තිබිලා තියෙන්නේ මේක සංඛ්‍යාලයකින් හරියට පරීක්ෂා කරලා බැලුවොත් එහෙම හොඳට තේරුම් ගන්න පුළුවන් ඒ නිසා පොඩ්ඩක් මේ ගැන අවධානය යොමු කරන්න ඕන කියලා හිතුවා ICC Champions Trophy තරඟාවලියේදීත් අපිට ඉතාමත්ම බරපතල පරාජයක් අත් වුණේ ඒ වගේම සිම්බාබ්වේ ශ්‍රී ලංකාවට පැමිණි අවස්ථාවේදීත් අපි තරඟ 3-2ක් වශයෙන් සිම්බාබ්වේ ජයග්‍රහණය කළේ ලංකාව තුළදී ඒ වගේම ඉන්දියාව ශ්‍රී ලංකාවට පැමිණි අවස්ථාවේදී තරඟ 5ට බිංදුවක පරාජයකට ලක් වුණා ෂරොන් පාකිස්තාන් versus ශ්‍රී ලංකා the ODI series in UAE that's United Arab Emirates if you remember that match again whitewash again then Sri Lanka in India the one day international series there again in 2017 and 18 that was 2-1 for yeah. India isn't it මේ තරඟ කාල පරිච්ඡේදය බැලුවට පස්සේ එක තරඟාවලියක් විතරයි ශ්‍රී ලංකාව ජයග්‍රහණය කරලා තියෙන්නේ. ඒ බංග්ලාදේශය සිම්බාබ්වේ සමග පැවතුන ට්‍රයි නේෂන් නැත්නම් තුන්කොන් තරඟාවලිය. ඒ වගේම ආසියානු කුසලාන තරඟාවලිය ඔබ දන්නවා අපි මුල් වටේම ඉවත් වුණා. එංගලන්තය ශ්‍රී ලංකාවට පැමිණි අවස්ථාවේදී තරඟාවලිය අපි පරාජයට පත් වුණා. ඒ වගේම දැන් වර්ෂය අවසන් කරන්නේ නවසීලන්තයේදී 3ට බිංදුවක් විදිහට තරඟාවලිය වයිට් වොෂ් එකකට භාජනය වෙලා. වයිට් වොෂ් 3ක් තිබෙනවා එක අවුරුද්දක් තුළ. මේක ඉතා බරපතල තත්ත්වයක් කියලා අපිට හිතන්න පුළුවන්. දැන් ගොඩක් අය හිතන තව දෙයක් තමයි දැන් මේ ඔක්කොම වෙලා තියෙන්නේ 2016 17 18 කාල පරිච්ඡේදයක පොඩ පස්සට ගිහිල්ලා බලුවොත් එන්න
පොඩ පස්සට කියලා බලුවොත් එහෙම 2014 කාල පරිච්ඡේදයේ ඉඳලා මේ වගේ දේවල් වෙලා තිබෙනවා. 2014 අපි ජයග්‍රහණය කළ දින 2014-2015 තරඟ වාරයේදී එක තරඟාවලියක් විතරයි. ඒ තරඟාවලිය එංගලන්තය ශ්‍රී ලංකාවට පැමිණි අවස්ථාවේදී තරඟවට තරඟ පහට දෙකක් විතර අපි තරඟ 7කින් සමන්විත තරඟාවලිය ජයග්‍රහණ හිමි කරගත්තා. ඊට පස්සේ තරඟාවලිය ඒ අවුරුද්දේ සෑම තරඟාවලියක්ම අපි පරාජයට පත් වෙලා තිබෙනවා. 2015-16 තරඟ වාරයේදී අපි නැත්නම් ඒ වර්ෂය තුලදී අපි පරාජයට පත් කරලා තිබෙන්නේ වෙස්ට් ඉන්ඩීස් නැත්නම් බටහිර ඉන්දියා කොදෙව් කණ්ඩායමත් අයර්ලන්ත කණ්ඩායමත් විතරයි තරඟාවලියක් ජයග්‍රහණය කළ තියෙන්නේ. ඉතින් එහෙම බලුවට පස්සේ 2015 කියලා කියන්නේ බටහිර ඉන්දියා කොදෙව් කණ්ඩායම යම් කිසි පහත මට්ටමක තිබුණු කාලවකවානුවක්. ඒ අනුව ඒ වර්ෂය තුලදී කැපිපෙන ජයග්‍රහණයක් අත් කරගෙන නැහැ. ඊට පස්සේ 2016-17 කාල පරිච්ඡේදය බලුවට පස්සේ එහිදීත් ශ්‍රී ලංකාව ජයග්‍රහණය කළ තියෙන්නේ සිම්බාබ්වේ බටහිර ඉන්දියා කොදෙව් සමග පැවැත්වුණ තුන්කොන් තරඟාවලිය තමයි අපි ජයග්‍රහණය කළ තියෙන්නේ. ඊට අමතරව අපි තරඟ ජයග්‍රහණ හිමි කරගෙන නැහැ එම වර්ෂයේදීත්. ඉතින් බැලුවට පස්සේ පේනවා ඉතා බරපතල විදිහේ පරාජයන් අපි අත්විඳලා තිබෙනවා. 2016-17 තරඟ වාරයේදීත් වයිට් වොෂ් දෙකක් අපි ලබලා තිබෙනවා දකුණු අප්‍රිකාව හමුවෙත් එවැගේම ඉන්දියාව හමුවෙත්. So now, if you are looking at all of these stats and if you look at the overall story, you're probably wondering what is happening to Sri Lanka cricket? Where are we headed? Isn't the small under 19 ones, aren't they being upgraded? Isn't the future or the foundation being created properly that it continues in a nice sequence? Because it looks like we've been dropping at a radical scale and it's been dropping straight down. දැන් මගේ ප්‍රශ්න තියෙන්නේ ලංකාවේ ඉන්න ක්‍රිකට් විශේෂඥයෙක් ලංකාවේ ඉන්න ක්‍රිකට් නිලධාරීන් මේ හැමෝම මේ ක්‍රීඩාව විශ්ලේෂණය කරනවා විශ්ලේෂණය කළා උත්තර දෙනවා නායකයෝ මාරු කරනවා අපි නායකයෝ මාරු කරන්නේ ගැන පෞද්ගලික කාලේ බරපතල ඉදිරියට කතා කරා ගොඩක් අපි විහිළු කරා හැබැයි මේ විහිළුම විතරක් නෙමෙයි ඇත්ත බවට අද පත් වෙලා තිබෙනවා මොකද උනේ දිනේෂ් චන්දිමාල් අයින් කරලා ලසිත් මාලිංග යවුවා මොකද්ද ප්‍රතිඵලය මේ විදිහට තිසර පෙරේරා දිනේෂ් චන්දිමාල් ලසිත් මාලිංග මෙහෙම මාරු කර කර හිටිය ඇන්ජලෝ මැතිව්ස් මේ ඔක්කොමත් එක්ක නායකයෝ 6 දෙනෙක් විතර මාරු කළා ඊළඟ පාර අපි රූබික් කියුබ් එකකින් ගලවන්න නම් සෙට් එකකින් මෙයාව දාමු කියලා ඉතින් මුකුත් වෙලා නැහැ ඉතින් එහෙමනම් අපි මං හිතන්නේ නැවත වතාවක් මේසයකට ඇවිල්ලා මේ පිළිබඳව බරපතල විදිහට සාකච්ඡාවට භාජනය කරලා අලුත් වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කළ යුතුයි කියලා මම හිතනවා Also, there is a promising person who has been, while we celebrate the fact that we are losing, there is at least one player who has been trying to dominate himself and trying to build a thong out of everyone, being considered as the fastest batsman, but he's still positioned as number three. But Sanath Jayasuriya, or the Master Blaster, is still the batsman. Oh, the promising player give him a little bit. පොඩි මූඩ් එකක් ඒ මූඩ් එක ආවම අද මං ගහන්න ගහනවා කියන්නේ නැති වෙන්න ගහනවා එහෙම නැති වෙන්න ගැහුව ඉනිමක් තමයි අපි පසුගිය දඩක්කේ නවසිරන්තයේදී ඔහු ශ්‍රී ලංකාවේ ශතක ලබා ගත්ත පිතිකරුවන් අතර වේගවත්ම තුන්වන ස්ථානයට පසු වෙනට පත් වෙනට සමත් වුණා. ඉතින් ඔබ දන්නවා ලංකාවේ තාමත් වේගවත්ම ශතක ලබා ගත්ත එක් දින ශතක ලබා ගත්ත ක්‍රීඩකයා විදිහට සනත් ජයසූරිය පන්දු 48කදී වේගවත්ම ශතක ලබා ගත්තා. ඒ වගේම දෙවන ස්ථානයේදීත් පසුවන්නේ සනත් ජයසූරිය පන්දු 55කදී ශතක ලබාගෙන මේ වතාවේදී තිසර පෙරේරාට හැකියාවක් ලැබුණා. පන්දු 57කදී තමන්ගේ ශතකය වාර්තා කරන්න. හැබැයි සනත් ජයසූරිය අභිභව යන එක දෙයක් තියෙනවා. ඒ තමයි ඔහු මේ ඉනිම සඳහා ලකුණු 140ට 6 පහර 13ක් එල්ල කරන්න සමත් වුණා. ඉතින් ඒ පැත්ත බැලුවට පස්සේ ලංකාවේ ක්‍රීඩකයෙක් මේ වැඩිම 6 පහර එල්ල කරපු අවස්ථාව විදිහට අපට සඳහන් කරන්න පුළුවන්. ඒ අතින් තිසර පෙරේරා ඉතාමත් මෙදිරෙන් ඉන්නවා. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. මේකේ එක සුබවාදී දෙයක් මම දකිනවා. හැම වෙලේම සුබවාදී දෙයක් අපි දකින්න එපා. දැන් ඊළඟ මේ වතාවේ ලෝක කුසලාන තරඟාවලිය තිබෙන්නේ එංගලන්තේ. එංගලන්තයේ තරඟාවලිය තියදී තිසර ඉතාමත්ම වැදගත්. ඒකට හේතුව තමයි එංගලන්තය කියලා කියන්නේ මීඩියම් ෆාස්ට් බෝලර්ස්. නැත්තම් මදවේග පන්දු යවන ක්‍රීඩකින්ට වාසිදායක තනතිලි තියෙන ක්‍රීඩාංගණ තමයි තිබෙන්නේ. ඒ නිසා ඔහුට පන්දු යවන්නෙක් විදියට සහ පිතිකරුවෙක් විදියට මේ විදියට දස්කම් දක්වන්න පුළුවන් නම් ලංකාවේ අපි මේ කතා කරන ඔක්කොම පරාජයන් හැමුවේ යම් කිසි ආලෝකයක් ලබා ගන්න පුළුවන් කියලා හිතන්න පුළුවන්. අපි හිතනවා එයා උදේට නැගිටම let me play today කියලා. හොඳ මූඩ් එකකින් නැගිටියි කියලා. Coming up next on Beyond the Boundary. ICC grants Sri Lanka cricket a 2-week grace period to report corruption. Captain Gamenu Chethia has been handed a 2-year suspension with effect from January 8th. Referees refuse to officiate Saunders match. Malinda Pushpakumara rewrites record books with 10 wickets. Australia follow on at home for the first time in 31 years.
now we're going to change our vocals and talk a bit about corruption. And this is Corruption with Cricket. Now, with the intervention of the new sports minister, the Honorable Harin Fernando, there's been a huge transformation that we see, not that he's involved in corruption, but whoever was involved in the past, everything is coming to light. Now, in Sri Lanka, there is a subject topic where all the time people are talking of corruption, but nothing comes to light. Nothing comes as a subject. But guess what? It doesn't go far beyond when there is international sources getting involved, especially for a sport. And when it's a sport where everyone keeps their eyes on, there is Steve Richardson who comes all the way from ICC. He's the unit coordinator who says there is more dirt here in Sri Lanka. මොකද වුනේ? පුටුවේ නැගිටින්න බෑ පොඩකින්. නෑ මම බැලුවා පුටු යට රෙන් ගන්නද කියලා. ආ මං මුකුත් ගිනාවේ නෑ හැබැයි කාටවත් ගහන්න. ඔයා කියන්නේ දැන් ඉස්සල්ලා පරාජය කරන කියද්දි මෙහෙම හරි මූණ වහලා බෙරගන්න පුළුවන්. ඔක කියද්දි මට පුටු යට රෙන් ගන්න හිතලා. නෑ දැන් CCTV කැමරාස් එහෙම නාලා අපි ලෑස්ති වෙන්නේ. දැන් ඉතාලම බරපතල චෝදනාවක් ශ්‍රී ලංකාවට එල්ලලා තියෙනවා. දැන් මේ කතාව කියද්දි අපිට හිනා වෙලා කිව්වට ඇත්තටම අඳන්න පුළුවන් කතාවක් තමයි. අලුත් ක්‍රීඩා මාධ්‍යතුමා පත්වනට පස්සේ ඔහු ICC සමග රැස්වීමක් තිබා. ICC නිලධාරීන් සමග සාකච්ඡා කළා. එහිදී ICC නිලධාරීන් බරපතල චෝදනා දෙකක් ශ්‍රී ලංකාව පැත්තෙන් එල්ල කළා කියලා. ඔවුන් කියපු වගන්ති දෙකක් මතක් වෙද්දී ඇත්තටම අඬන්න පුළුවන් තරමට ලංකාවේ ක්‍රිකට් ලොලින්ට දුක හිතෙන කතාවක්. එකක් තමයි ඔවුන් කියලා තියෙනවා ලංකාවේ මේ වන විට නැත්නම් ලෝකේ මේ වන විට වැඩියෙන්ම දූෂිතම ක්‍රිකට් තිබෙන රට තමයි ශ්‍රී ලංකාව කියලා. ඒකට ඔවුන් තව අතිශයෝක්තියකුත් නැත් එකතු කරලා තිනවා ලංකාව සිම්බාබ්වෙටත් වඩා ඉතාමත් පහත් මට්ටමක තිබෙන්නේ මේ කරප්ෂන් නැත්නම් දූෂණය අතින් කියලා. ඊට පස්සේ ඔවුන් තවත් චෝදනාවක් ලංකාවට එල්ල කළා තිනවා. ඒ තමයි ඔවුන් කියලා තිනවා බොහෝ රටවල ක්‍රිකට් වල තියෙන දූෂණයන් මේ සූදුවත් එක්කෙන දේවල්. ගැම්බ්ලින් සූදුවත් එක්කෙන දේවල්. හැබැයි ලංකාවේ තියෙන ක්‍රිකට් දූෂණ සූදුවට අභිභවා ගිහිල්ලා පාතාලයත් එක්ක සම්බන්ධයි කියලා ඔවුන් චෝදනා කළා තිනවා. මේක ඉතාම බරපතල චෝදනාවක්. මම විශ්වාස කරනවා මේක බරපතල විදිහට සලකලා සෑම කෙනෙක්ම එකතු වෙලා මේක ලංකාව මුදවා ගන්න මේක ලංකාවේ ප්‍රතිරූපය ජාත්‍යන්තරයේ තිබෙන මේක මුදවා ගන්න කටයුතු කරන්න ඕනේ කියලා දැන් පාතාල ගැන කියද්දි බොහොම මේක සෑහලුවට ගන්න බෑ ලංකා ලෝක ඉතිහාසයේ ගත්තට පස්සේ අපි දන්නවා හැන්සි කොන්නේ හිටපු දකුණු අප්‍රිකානු නායකයා මොකද උනේ හිටපු ගමන් ගුවන් යානාවක් කඩාවැටුණා අද වෙනකල් ඒක අභිරහසක් ඒ වගේම බොබ් බුල්ම පාකිස්තානයේ හිටපු පුහුණුකරුවා දකුණු අප්‍රිකානු ජාතික පුහුණුකරුවා ඔහු ලෝක කුසලාන තරගාවලිය පැවැත්වෙන අවස්ථාවේදීම ඔහුගේ කාමරේ මැරිලා හිටියා මේ දේවල් මොනවද තාමත් අපි හරිතොරතුරක් දන්නේ නැහැ ඉතින් මේ සියල්ල සලකා බැලුවට පස්සේ මේ චෝදනාවෙන් ගොඩ එන්න ලංකාව අනිවාර්යයෙන්ම පියවර ගත යුතුයි කියලා විශ්වාස කරනවා. What's also good is that we've got a grace period to find out all the information. So there is a request that any citizen out there, if you have information, you can proceed or share this information because I believe the Sri Lanka Cricket Board has been rather yes. දැන් ඔය හමුව පැවැත්වුණා රැස්වීම පැවැත්වුණා ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ ප්‍රධාන විධායක නිලධාරී ඒකට සහභාගී වුණා ක්‍රීඩා අමාත්‍යවරයා සහ ස්ටීව් රිචඩ්සන් සමග ඒකට පස්සේ මම ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයට කතා කළා බදාදා දවසේදී බදාදා හවස කතා කළා හැව මොකද්ද දැන් මේ උනේ මොනද මාධ්‍ය අංශ කියලා තමයි ඔව් එහෙම එකක් තිබ්බා අපේ මේ CEO එකට ගියා හැබැයි අපට ඉන්වයිට් කරලා තිබුණ නැහැ ඉතින් ඒ නිසා අපි කැමරාවක් දැම්මෙත් නැහැ රෙකෝඩ් කරුවෙත් නැහැ ඉතින් මම මොකද්ද මේක අපි මාධ්‍යර නෑ අපි 얘ගෙන දන්නේ නැහැ එහෙම තමයි කිව්වේ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ මාධ්‍යංශය. ඉතින් එහෙම බැලුවාට පස්සේ ඇයි දන්නේ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය මේ වගේ ඩිෆෙන්සිව් නැත්තම් මේකට පොඩ්ඩක් ඉතර සහයෝග නොදක්වන ස්වරූපයකින් කතා කළේ කියලා. කොහොම වුණත් ඒක මොකද්ද කියන එක කතා කරන්න තාම වෙලාස නැ වැඩි. දැන් ඔබ කියන ග්‍රේස් පීරියඩ් එක ගැන කියද්දි මෙන්න මෙහෙමයි. ICC විසින් ලංකාවේ දූෂණ විමර්ශන කාර්යාලයක් පිටවන්න යනවා ජනවාරි මාසේ 16 වෙනිදා. ජනවාරි මාසේ 16 වෙනිදා ඉඳලා ජනවාරි මාසේ 31 වෙනිදා දක්වා මේ දවස් 15ක කාල පරිච්ඡේදය තුළදී ශ්‍රී ලංකාවට අවස්ථාව ලැබෙනවා මේ දූෂණ පිළිබඳව තියෙන සියලු තොරතුරු දත්ත ICCට සපයන්න. ඒ ඔස්සේ ඔවුන් ඉදිරි කාලෙදී ක්‍රියාත්මක කරන බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ කාටවත් බොරු කරන්න බෑ. බොරු කෙරුවොත් ඔයාලට කෙලිම යන්නේ echo you be jailed or you be given some sort of penalty or you be banned from sports, which is not a good thing. ඔයා දන්නවද කියන දේ ක්‍රීඩා මාත්‍යතුමා කියනවා ඉස්සරහට නීති සම්පාදනය වෙනවා. එහෙම අහුනොත් එහෙම වසර 5ක අවම සිරදඬුවමක් සහ විශාල මුදල් දඩයන් සමග දඬුවම් කරන්න පියවර ගන්නවා කියලා. ඒ වගේම සමහරට ජීවිත කාලෙටම ක්‍රීඩාවෙන් අහිමි වෙන්නත් ඉඩ තිබෙනවා. ඒක ක්‍රීඩාව පැත්තෙන්. අනිත් පැත්තෙන් දැන් අපේ රටේ පොඩි ට්‍රෙන්ඩ් එකක් දෙනවා ක්‍රිකට් කරප්ට් ක්‍රිකට් හරි කරප්ෂන්. ඔහොම කීකේ ඉන්නවනේ. එයාටත් දැන් ඔන්න කීකේ හිටියා ඇති. ඔන්න කාර්යාලයක් වෙන සති දෙක කාලයක් විවෘතයි. ගිහිල්ලා තියෙන ඔක්කොම කියන්න ආපහු මගතොටේ පාරේ මේ ගොසිප් වල Facebook කියන්න එපා. ඔන්න ගිහිල්ලා කියන්න ඒගලංගේ සම්පූර්ණ ආරක්ෂාව සපයන්න සහ අනන්‍යතාවය ආරක්ෂා කරන්න කැපී සිටින බව ක්‍රීඩා අමාත්‍යතුමාත් විශාල
තහවුරු කිරීමක් කළා නැත්නම් ඒ වගේ විශ්වසනීයත්වයක් ලබා දුන්නා. And now we're going to talk about why is it all sad news? It's like when Sharon appears on screen, there's like bad news coming. Now the subject line is suspension. And this is not brilliant news, but it's sad. The 2 years of suspension for Gamrun Shethia for an incident which took place at the Asia Rugby in Taipei. පසුගිය දවසේ කතා කළා කොයි විදිහටද වයස අවුරුදු 19 පාර රග්බි කණ්ඩායම කනිෂ්ඨ ආසියානු තරගාවලියේ දැඩි පරාජයට ලක් වුණේ කියලා. ඉතින් පරාජයට ලක් වුණා විතරක් නෙවෙයි ඔන්න නායකයාට වසර දෙකක තර්ග තහනමක් කරලා තිබෙනවා. ඉතින් මේවා ඉතාමත්ම සෝචනීය දේවල්. මේ විතරක් නෙවෙයි පසුගිය කාලේ කතා බහ කරපු දේවල් අතරට තව තව දේවල් එකතු වෙනවා. මේ විනය සම්බන්ධ අපි එකක් කළුතර එකක් කතා කරමු. මතකයිද? ඔව්. පාපන්දු තරගයක්. Yes. ඔව් පාපන්දු තරගයට ක්‍රීඩා ලෝලින් එකතු වුණා. ඊට පස්සේ ක්‍රීඩකින් එකතු වුණා. අන්තිමට මිනිස්සුන්ට තරගය කරගන්න බැරුව තරගය අත්හිරවන්න සිදු වුණා. ඒ වගේම තව ලස්සන සිදුවීමක් පසුගිය දා සිදු වුණා. මේක මේ තරගය පැවැත්වුණේ ලංකාවේ තිබෙන ජේෂ්ඨතම නැත්නම් ප්‍රවීණතම සහ පැරණිතම ක්‍රීඩා සමාජයක් වන සෝන්ඩස් ක්‍රීඩා සමාජය සහ රිනවුන් ක්‍රීඩා සමාජය අතර තරගය. මේ තරගය පවත්වන්න කණ්ඩායම් දෙක ඇවිල්ලා හිටියා. ඔක්කොම ඇවිල්ලා හිටියා ලෑස්තිලා ඉන්නවා. වෙලාව හරි තරග මිනිස්සුන්ට නැහැ. Yep. ඇයි ඒගොල්ලෝ ආවෙ නැත්තේ? ඔව් ඒගොල්ලෝ ආවෙ නැත්තේ හේතුව තමයි. ඒගොල්ලන්ගේ මූඩ් හරි. නෑ. එහෙම නෙවෙයි. මීට කලින් සෝන්ඩ සමග පැවතිච්ච තරගයකදී මිනිසුරන්ට ඇතිවෙච්ච අපහසුතාවය මිනිසුරන් ඇතිවුණා වූ හිරිහැරේ නිසා දැන් තරග මිනිසුරුවන් ප්‍රතික්ෂේප කරලා තිබෙනවා සෝන්ඩ සහභාගී වෙන කිසිම තරගයක් විනිශ්චය නොකරන මේ ප්‍රීමියර් ලීග් තරගාවලියේදී මේක ඉතාමත්ම බරපතල තත්ත්වයක්. මොකද මම එහෙම කියලා කියන්නේ සෝන්ඩස් ගත්තට පස්සේ වදන සෝන්ඩස්ගේ වයස කීයද කියලා. Must be like a very very old club. Yeah. සෝන්ඩස් පටන් ගන්න තියෙන 1918. පසුගිය වසරට අවුරුදු 100යි. අවුරුදු 100ක් පිරිච්ච ක්‍රීඩා සමාජයක් ලංකාවේ තිබෙන නමගිය ක්‍රීඩා සමාජයක් ජාත්‍යන්තර ක්‍රීඩකයන් සිය ගණනක් බිහි කරපු ක්‍රීඩා සමාජයක් අද විනිසුරුවන් ප්‍රතික්ෂේප කරනවා ඔවුන් සහභාගී වෙන තරග විනිසුරු කරන්න. මේක ඉතාමත්ම බරපතල තත්ත්වයක්. ඒ වගේම රග්බි වල අපි දැක්කා මේ ගුවන්හමුදා ඔව් ගුවන්හමුදා ක්‍රීඩාංගනයේදී රත්මලානේ. ඉතින් මේ ඔක්කොම ගත්තට පස්සේ අපිට පේන්නේ මේ විනය හරියට යන්නේ නැතුව. මම කියන්නේ විනිසුරුව හැම වෙලෙම හරි කියලා. විනිසුරුවන් බොහෝ විට වැරදි දේවල් කරනවා. ලංකාවේ පාපන්දු ක්‍රීඩාවේ ඉතාමත්ම සුපිරි විනිසුරුවන් නැහැ. කීප දෙනෙක් තමයි ඉන්නේ ජාත්‍යන්තර මට්ටමේ හොඳ විනිසුරුවන්. ඉතින් නමුත් ඉන්න ඇත්තෙක් අපේ ක්‍රීඩාව ගොඩ ගන්න ඕනේ. ඉතින් එහෙම කරන්න ක්‍රීඩකීන් ඒ වගේම ක්‍රීඩා ලෝලීන් නිලධාරීන් සහයෝගය ලබා දෙන්න නැත්නම් ක්‍රීඩාව පාතාලයට යනවා මිසක් ක්‍රීඩාව තව ගොඩ ගන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. Guess what? We are bringing finally good news. All these people who are watching must be like, what is this program? Every time they're scrolling all the players, they are not bringing good stories. We are. We want to bring good stories, but then it doesn't happen all the time when the players are being players. Anyway, we're going to talk about a promising spinner who has brought a complete difference to the cricketing world, but this is for first class cricket only. And he has broke 10 wickets. That's what's the big news story. Malinda Pushpakumara, we are about to talk about you. Malinda Pushpakumara, Lankawe cricket kridawe loke wartha atharata ekwana kridek ekwada patthala thibena. Ithin pasugiya da pawathunawu CCC saha Saracens athara tarangeedi ohu lakunu 37kata 4 wenini inime kadulu 10ma dawa ganata samath vela ohu me warthawa pihitawana. Ithin e nisa api Malindata suba prarthana karanna kemathi me warthawa sambandhawa. Dan ithihase gattara passe Lankawe meeta kalin Sharon ek kridek ek vitarai kadulu 10ma inimeka dawa gana thibenne. E thamai Pramode Wickremesinghe 1991 92 taranga kala පරිච්ඡේදයේ කළුතර ක්‍රීඩා සමාජයට එරෙහිව කඩුලු 10ම ලබාගෙන තිබෙනවා. ඊට පස්සේ තමයි මේ වගේ හපංකමක් මලින්ද කළ තියෙන්නේ. මලින්ද කොයිතරම් ලෝකයේ අයත් සමග එකතු වෙනවාද කියන එක මේ සටහන බැලුවම අපට පේන කාරණයක් තමයි. ලෝක වාර්තාවේ හැටියට සඳහන් වන්නේ ලකුණු 36කට කඩුලු 10ක් ලබාගෙන තිබෙනවා TW Wall. අපි මේ ක්‍රීඩකින්ගේ පසුවිම දන්න 1932 33 කාල පරිච්ඡේදය. මම දන්නවා හිටියද කියලා. And then we have SC Butler as well in 1871 at the Lord's Grounds, where he made a complete change as well. Looking at all these stats, PM Pushpakumara has been very comfortable with what he has been earning, but I think he would have wanted to just break Pramode's record. That's about it. Sharon, කොහොමද පුළුවන් වුණේ ඔහුට කඩුලු 10ක් ලබා ගන්න මේ ක්‍රීඩාංගණයේදී? ඔහු ජාත්‍යන්තර තරඟ කීපයකට සහභාගී වුණා. ඒ වයිදී ඉතා සුවිශිෂ්ට දක්ෂතාවක් දක්වපු ක්‍රීඩකයෙක් නෙවෙයි. කොහොමද ඔහුට පුළුවන් වුණේ? මේකනත් පොඩ්ඩක් කතා කරන්න ඕන. කොහොමද මෙහෙමයි? දැන් මේකේ මීට කලින් ඉනිම ක්‍රීඩා කරපු
සීසීසී ක්‍රීඩා සමාජයේ කඩුළු පළවෙනි කඩුළු 9ම දවා ගන්නට චාමිකර සමත් වෙනවා. ඔහුගේ පන් දඟපන්දු වලයි මොස්සේ. ඉතින් ඊට පස්සේ තමයි මේ හපංකම කරන්නේ මලින්ද පුෂ්පකුමාර. එහෙම බැලුවට පස්සේ මේ මොරටුව කඩුල් නැත්තම් විකට්ටුව ගැනත් සලකා බලන්න අවශ්‍යයි. දඟපන්දු යවන්න දෙ කියන්නේ සාමාන්‍යයෙන් කරකවල කඩුලක් දවා ගන්න පුළුවන් මට්ටමේ විකට් එකක් වෙන්න ඕනේ. නැත්තම් කොහොමද මේ ක්‍රීඩක එක ක්‍රීඩකෙක් 9ක් ලගන්නවා අනිත් ක්‍රීඩක 10ක් ගන්නවා. මෙහෙම කරන්නේ කොහොමද කියලා. ඒ නිසා හැබැයි මේ වගේ තනතිරවල ක්‍රිකට් ගහලා ලෝකේ දිනන්න බෑ කියන එක අපි අනිවාර්යෙන් සඳහන් කරන අවශ්‍යයි. ප්ලීස් බයින්න එපා අපව අසුබවාදී දෙයක් කිව්වා කියලා. Every time when we see India versus Australia playing a game, suddenly Sri Lankans flock to supporting Australians. There are the Indian supporters also, but there is a separate passion. But then at the recent match, India was taking easy out. Easy out. Netang Australia da. They may my thing. Virat Kohli lage fans la nang nigang more than the Australian cricketing squad. That's a complete change around. Although we saw Anushka Sharma hitting the grounds and people making big stories how Virat Kohli is so romantic about the whole thing. I think it's a very historic win for India, where they were welcomed with garlands and all of that with the celebration. But making a record of 31 years is something that's very, very significant. ඔව් අවුරුදු 31කට පස්සේ තමයි ඕස්ට්‍රේලියාවට ෆලෝන් එකක් දීලා තියෙන්නේ. ෆලෝන් එකක් කියලා කියන එක තේරෙන්නේ නැත්නම් හැම සමහර කෙනෙකුට ඒ කියන්නේ පළමු ඉනිමේ කණ්ඩායමක් ලොකු ලකුණු සංඛ්‍යාවක් ලබාගෙන ඊට පස්සේ ලකුණු පරතර 200කට අඩු සංඛ්‍යාවකට ඊළඟ කණ්ඩායම දවාගෙන නැවත වතාවක් පන්දුර පහර දීමට ඔවුන්ට ආරාධනා කරන මුලින් ගහපු අය පන්දුර පහර දෙන්නේ නැතුව ඕක තමයි ෆලෝන් කියලා කියන්නේ. ඉතින් එහෙම එකක් ඕස්ට්‍රේලියාව තුළදී ඔවුන්ට කරලා තියෙන්නේ අවුරුදු 31කට පස්සේ එකකල ඉන්දියාව. ඊට වඩා මේක බරපතල වෙන්නේ මේ ජයග්‍රහණය තරඟ ඉතිහාසයේ 1947 ඉඳලා ඔස්ට්‍රේලියාව සහ ඉන්දියාව ක්‍රිකට් ගහලා තිනවා. මේ ඉතිහාසය තුළ ප්‍රථම වතාවට තමයි ඉන්දියාවට ඔස්ට්‍රේලියාව තුළදී තරඟ සංචාරයක් තරඟ වාරයක් ජයග්‍රහණය කරන්න හැකියාව ලබා ගත්තේ. ඒක කළේ කවුද? විරාට් කොහලි. ඉතින් විශාල ජයග්‍රහණයක් ආසියාවටම ඉන්දියාවට ඒ දේ කරන්න හැකියාවක් ලැබෙන පිළිබඳ ඉන්දියානු ක්‍රිකට් මෙහෙම ගිල්ල කොහෙන් අතර වේද කියලා හිතන්න බැරි තරමට ඔවුන් විශේෂයෙන්ම විරාට් කොහලිගේ නායකත්වයෙන් ලොකු ගමනක් යනවා. I think they have scaled themselves or created that platform in a correct position from Mahendra Singh Dhoni to major players that was there. I'm just worried. Okay, I don't want to start with Sri Lanka. මේක දවසක අපි කතා කරන විරාට් කොහලිගේ මේ සුපිරි ජීවිත විලාසය පිළිබඳ මේක උදාහරණයක් කියන්න. විරාට් කොහලි ඉන්දියාවේ වතුර බොන්නේ. හරි පෝෂණී. ඔව් විරාට් කොහලි බොන වතුර එක ගේන්නේ ප්‍රංශේ. මම දන්නවද ඒක? හරි පෝෂණී. ඔව් එයා ලෝකෙ කොහෙ ගියත් එයාට ඒ බොන වතුර එක ප්‍රංශයෙන් ගේන්නේ. ලංකාවට ආවත් ඒ ප්‍රංශයෙන් ගේන වතුර එක තමයි එයා බොන්නේ. එයාගේ මේ අපි ඩ්‍රින්ක්ස් බ්‍රේක් එකේදී අරන් එනවනේ. ඒ වතුර එක වෙනම අරන් යනවා. ඒ වගේම වැඩිම කන්නේ මොනවද දන්නවද? අපි ඒක වෙනම දවස කාලා වරක් කියන්නේ. ඒක ඉතින් ඉන්ට්‍රස්ටිං. ලංකාවේ බොහොම කතා බහට ලක් වෙච්ච කෑමක් කැවැඩි පුර ගන්න. මොකද? කජු. කජු. තරම් කරනකොට ගොඩක් කජු කන්නේ බොන්නේ අර ෆන්ක්ෂන් ගේන වතුර එක. ඔකේ ඉතින් වෙන දවසක කතා කරමු. It will be a terrific subject because we have to highlight what our Sri Lankan cricketers are also eating now. අපි දවසක් කරමු beyond the boundary with Virat Kohli. අර කමත කොනානේ. ඔකේ අලුත් නේස් එක වෙනම බර. ෂී. මේව කරන් හිටියම කවුරුත් දැක්කේ නැහැ මං හිතන්නේ. හරි එහෙනම් අපි මේ කියපු තොරතුරු වල ඊළඟ අදියරත් එක්ක ලබන සතියේදී හමු වෙන බලාපොරොත්තු වෙනවා. බියොන්ඩ් ද බවුන්ඩරි තුලින් ශ්‍රී ලංකාවේ ක්‍රීඩාව විතරක් නෙවෙයි ලෝක ක්‍රීඩාවේ අර සීමාව ඇතුලේ අපි කතා බහ කරන දේවල් වලින් එහාට ගිහිල්ලා සීමාවෙන් එහා දේවල් කතා කරන්න අපි ලබන සතියේ හමු වෙනවා ඉරිදා රාත්‍රී හරියටම 7:30. ජාතික රූපවාහිනිය.